අපි අද account වල දෙවෙනි වීඩියෝ එකට ඇවිල්ලා ඉන්නේ. අපි කලින් පළවෙනි වීඩියෝ එකේ කතා කරා මොකක්ද accounting, introduction to accounting, purpose of accounting, මේ accounting financial reports කවුද use කරන්නේ, කවුද මේ stakeholders ලා කියන්නේ, ඇල්මක් දක්වන පාර්ශ්වයන් කියන්නේ කවුද, ඒ කියන්නේ stakeholders ලා, එයාලා මොකටද මේ financial statements මේ information company එකක use කරන්නේ අය, අන්න ඒ වගේ දේවල් අපි කලින් වීඩියෝ එකේ කතා කරා. අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් එකක තියෙන එලිමන්ට්ස් ටිකක් තියෙනවා මේන් රෝල් එකක් ඇක්ට් කරන. මේ ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට්ස් ස්ටේට්මන්ට් එකක් හදන්න ඕන වෙන මේන් රෝල් එකක් ඇක්ට් කරන එලිමන්ට්ස් ටිකක් තියෙනවා. අපි අද ඒවා ගැන කතා කරන්න තමයි මේ වීඩියෝ එකෙන් බලන්නේ. අපි බලමු මොනවද මේ ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් එකක ඉන්ක්ලූඩ් වෙන එලිමන්ට්ස් කියලා. පළවෙනි එකම ගන්න පුළුවන් ඇසෙට්ස්, ඒ කියන්නේ වත්කම්, liabilities වගකීම්, equity, income, expenses. අපි ඉස්සෙල්ලම expenses assets ගැන කතා කරලා ඉමු. asset එකක් කියන්නේ මොකක්ද? වත්කමක් කියන්නේ මොකක්ද? අපි වත්කමක් කියලා හඳුන්වනවා අතීත සිදුවීමක අපේ past මොකක් හරි ඉන්සිඩන්ට් එකක රිසල්ට් එකක් විදියට අපි මොකක් හරි ගත්ත ට්‍රාන්සැක්ෂන් එකක් කරලා අපේ කම්පැනි එකට ලබාගත්ත දෙයකින් අපේ ව්‍යාපාරය කම්පැනි එක පාලනය කරන එකොනොමික් රිසෝස් එකක් කියලා අපිට කියන්න පුළුවන් මේ ඇසෙට් එක. අපිට අයිති දෙයක්. මෙතන කියනවා in financial accounting an asset is an resource owned by the business. මොකක් හරි සම්පතක්, එකොනොමික් ආර්ථික සම්පතක් බිස්නස් එකක් ඕන් කරන. anything tangible or intangible. මේක tangible වෙන්නත් පුළුවන්, intangible වෙන්නත් පුළුවන්. owned or controlled to produce value and that is held by a company to produce positive economic value in an asset. මේ වත්කමකින් තමයි අපිට අපේ ව්‍යාපාරයට ලාභ ගලාගෙන එන්න ප්‍රධානම මේන් රෝල් එකක් ඇක්ට් කරන දේ කියන මේ ඇසෙට් එකක් කියලා අපිට ගන්න පුළුවන්. අපි බලමු මේ ඇසෙට් මොනවද කියලා. land and buildings, motor and vehicles, stocks, receivables, ඒ කියන්නේ ණය ගැතියන්, money. මේ වගේ දේවල් අපිට වත්කමක් විදියට ගන්න පුළුවන්. අපි බලමු මේ වත්කම් ක්ලැසිෆයි කරලා, ගැන වත්කම් අපිට බෙදන්න පුළුවන් කොටස් දෙකකට. වත්කමක් අවුරුද්දක කාල පරිච්ඡේදයකින්, ගැන 1 year period, එක period එකකින් 1 year එකකින් එක අපි ඒ ගෙවලා නිම කරනවා නම් ඒ වත්කම අපිට අපි යූස් කරනවා නම් ඒක අපි කරන්ට් ඇසෙට් එකක් විදියට නිර්වචනය කරනවා. නැත්තම් ජංගම වත්කම. මොකද ඒක අවුරුද්දක් කාලයක් විතරයි අපි කන්සියුම් කරන්නේ. අවුරුද්දකින් අපිට අපේ ඔපරේෂන්ස්, බිස්නස් ඔපරේෂන් වලින් අපිට ඒක ලාභය, ප්‍රොෆිට් එකක්, ඉන්කම් එකක් ගෙනත් දෙන වත්කමක් තමයි කරන්ට් ඇසෙට් එකක් කියන්නේ. එතන බලා ගන්න පුළුවන් කරන්ට් ඇසෙට්ස් කියන්නේ මොනවද කියලා. cash, account receivable, inventory, short term investments, මේ cash, මේ current asset එකක් කියන්නේ cash, account receivable කියන්නේ මුදල් අපිට අපි අද income එකක් earn කරනවා වගේම අපි හෙට ඒ income එක expense එකක් විදියට, අපේ වියදමක් විදියට transaction එකකින් අපි මොකක් හරි අපේ company එකට payment කරලා machine එකක් හරි inventory නැත්නම් employees ලට සැලරි ගෙවලා අපි එක යන අපි අපේ බිස්නස් එක යනවා. කෑෂ් එක ෆ්ලෝ වෙනවා. accounts receivable කියන්නේ අපිට ලැබිය යුතු ආදායම්. අපිට ණය, අපි මොන හරි කම්පැනි එකෙන් විකුණලා අපිට හම්බෙන්න ඕන දේවල් ණයට විකුණලා ණය ගැතියෝ තමයි ඇති වෙන්නේ. එතකොට ඒ ණය ගැතියෝ අපේ ව්‍යාපාරයට වත්කමක් විදියට තමයි අපි සලකන්නේ. ඒකයි මෙතන accounts receivable අපි current asset එකකට ගන්න. ඒක අවුරුද්දක කාලයකින් ගෙවලා නිම කරන්න ඕන කියලා තමයි account standards වල account receivable වල කියන්නේ.
ඊට පස්සේ ඉන්වෙන්ටරි. ඒ කියන්නේ තොග. අපේ කම්පැනි එකේ අපි ගමු ගාමන්ට් එකක්, මාස් ක්ලෝදින් ගාමන්ට් එක ගමු. ඒක අපි රෙදි තමයි අපි එයාලගේ ප්‍රධානම කෑෂ් ෆ්ලෝ ඉන්කම් ෆ්ලෝ එක වෙන්නේ. මේ මහලා එක්ස්පෝර්ට් කරන එක. එතකොට රෙදි අපි අවුරුද්දකට වඩා කාලයක් තියාගන්නේ නැහැ. ඇත්තම කිව්වොත් මාසයක් වගේ අපි ඒක ප්‍රොසෙස් එකකට දාලා ඒවා මහලා අපි එක්ස්පෝර්ට් කරනවා. ඒකින්ද ඒක අපේ තොග නැත්තම් ස්ටොක්ස් ඉන්වෙන්ටරි අවුරුද්දක් වගේ කාලයක් තියෙන්නේ නැහැ ඕනම කම්පැනි එකක. ඒක හින්දා අපි කරන්ට් ඇසෙට් එකක් විදිහට ඉන්වෙන්ටරි එක සලකනවා. ඊට පස්සේ ෂෝට් ටර්ම් ඉන්වෙස්ට්මන්ට්ස්, කෙටි කාලීන ආයෝජන. අපි ආයෝජනයක් කරාම අපි දන්නවා ඒකෙන් අනිවාර්යෙන් අපිට රිටර්න් ඔන් ඉන්වෙස්ට්මන්ට්, ඒ කියන්නේ අපිට ඒකෙන් රිටර්න් ප්‍රොෆිට් එකක් අනිවාර්යෙන් ඇති වෙනවා කියලා. ඒක ෂෝට් ටර්ම් ඉන්වෙස්ට්මන්ට් එකක් අපිට ගන්න පුළුවන් කරන්ට් ඇසෙට් එකකට. ඒ වගේම ප්‍රීපේඩ් එක්ස්පෙන්සස්. මෙතන කලින් ගෙවූ වියදම් කියලා තමයි මේ ප්‍රීපේඩ් එක්ස්පෙන්සස් කියලා කියන්නේ. ඒ කියන්නේ අපි ඉස්සරහට ගෙවන්න තියෙන වියදමක් අපි කලින් ගෙව්වාම අපිට ඉස්සරහට ඒක ගෙවන්න ඕනේ නෑ. ඒ වියදම අපි අපේ ව්‍යාපාරයෙන් යන්නේ නැහැ. දැන් අපි ඒ වියදම දරලා ඉවරයි. ඉතින් අපිට ඒ වියදම ආයෙත් දරන්න ඕනේ නැහැ කියන්නේ අපි ඒක කලින් ගෙවලා. ඒ කියන්නේ අපිට ඒක වත්කමක්. ඒකින්ද මේ කලින් ගෙවූ වියදම් අපි වත්කමක් විදියට ගන්නවා. අපි දැන් බලමු non current asset එකක් කියන්නේ මොකක්ද කියලා. non current asset එකක් කියන්නේ දිගු කාලීන වත්කමක්. අපේ ව්‍යාපාරයට තියෙන අවුරුද්දකට වඩා වැඩි කාලයක් අපේ ව්‍යාපාරයට ප්‍රතිලාභ ගෙනත් දෙන අපේ ව්‍යාපාරය විසින් අත්කරගත්ත ඕන් වෙන වත්කමක් තමයි අපි ජංගම නොවන වත්කමක් නැත්තම් non current asset එකක් කියලා කියන්නේ. ජංගම නොවන වත්කමක් කියන්නේ අපිට ගන්න පුළුවන් බිල්ඩින් එකක්, ඉඩමක්. අපි මේකෙන් බලමු fixed assets. මෙතන කියනවා car and trucks, land, furniture, buildings, machinery. මේ වගේ දේවල් අපි අවුරුද්දකට වඩා කාලයක් අපේ කම්පැනි එකේ තියාගෙන ඉන්නවා. ඉතින් මේ දේවල් අපේ කම්පැනි එකට ප්‍රොෆිට්ස් ගේන්න, ඉන්කම් ගේන්න යූස් කරනවා. ඉතින් මේවා අපි අවුරුද්දකට වඩා වැඩි කාලයක් තියාගෙන හින්දා තමයි අපි ජංගම නොවන වත්කම් නැත්තම් non current assets කියලා සලකන්නේ. මොකද කා එකක් අපි වෙහිකල් එකක් අපේ ඩිලිවරි කරන්න ගත්ත එකක් අපි අවුරුද්දක කාලෙන් යූස් කරලා ඉවර කරන්නේ නැහැ. ඒවා ගොඩක් දිගු කාලීනව ලොන්గ్ ටර්ම් අපිට යූස් කරන්න මේක පුළුවන්. මොකද කන්සිස්ටන්සි එකක් තියෙනවා. ලෑන්ඩ් එක අපි අපේ ගාමන්ට් එකක් නැත්තම් කම්පැනි එක එස්ටැබ්ලිෂ් කරලා තියෙන ලෑන්ඩ් එක. ඒක අපි අවුරුද්දක් වගේ අවුරුදු මාසයකින් යූස් කරලා ඉවර කරන්නේ නැහැ. ඒ වගේම ෆර්නිචර්ස්, බිල්ඩින්ග්ස්, මැෂිනරි, ඒ ඔක්කොම ඒ වගේ අපේ දිගු කාලීනව අපිට ලාභ ලබා දෙන ඇසෙට්ස් කියලා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ මුළු වත්කම් කියන්නේ මොනවද? ටෝටල් ඇසෙට්ස්. අපි මුළු එකතුව මේ ඇසෙට්ස් වල එකතුව කියලා අපිට ගන්න පුළුවන්. මුළු වත්කමක් කියලා කියන්නේ කම්පැනි එකක ෆික්ස්ඩ් ඇසෙට්ස් නැත්නම් non current assets plus current assets. ඒ කියන්නේ අපි අපේ මේ කම්පැනි එකක තියෙන current assets, non current assets දෙකම එකතු වුණාම අපි කියන total assets කියලා. අපේ financial statement එකේ total assets වලට මේ fixed assets නැත්නම් non current assets, current assets දෙකම එකතු කරලා තමයි අපි total assets විදියට ගන්න. අපි ඉස්සරහට financial statements හදනකොට මේවා ගොඩක් වැදගත් වෙනවා. ඒකින්ද මේක ගොඩක් හොඳට ඔළුවට දාගන්න. අපි දැන් එක්සාම්පල් එකක් බලමු. මේ assets වලට අපිට ගොඩක් තව explain විදියට බලන්න. මෙතන කියනවා Sam's business they had following assets to 31st third month of 2020. කියනවා සෑම්ගේ බිස්නස් එකේ 2023 වෙනි දිනට මේ වත්කම් ටික තිබ්බ කියලා. ලෑන්ඩ් තියෙනවා, වෙහිකල්ස් තියෙනවා, ස්ටොක්ස්, ෆර්නිචර්, debtors, computers, money, income to be received. මෙතන ලෑන්ඩ් කියන්නේ අපි දැන් ඔයාලා දන්නවා ඇති ලෑන්ඩ් කියන්නේ මොකක්ද? non current asset එකක්ද? current asset එකක්ද? vehicles, stocks, furniture,
දැන් ඔයාලට ක්ලැසිෆයි අපි කලින් ක්ලැසිෆිකේෂන් එක කරා. එතනින් ඔයාලට දැන් තේරෙනවා ඇති ක්ලැසිෆිකේෂන් එකට අනුව මේ මොනවද කියන්නේ කියලා. අපි හොයන්න ඕනේ what are the current assets and net worth. අපි current assets මොනවද කියලා හොයන්න ඕනේ. ඒ වගේම ඒකේ net worth එක value එක මොකද්ද? What are non current assets and net worth value. අපි non current assets උත් හොයලා net worth එක හොයන්න යනවා. ඊට පස්සේ net worth of total assets. මේ non current assets plus current assets වල total value එක අපි ඊට පස්සේ හොයනවා. දැන් අපි බලමු answer එක. ඉතින් අපි current assets හොයමු. current assets අපිට ගන්න පුළුවන් මෙතන stocks, debtors, income to be received, money. ස්ටොක් එක අපි කලින් කිව්වා වගේ අපිට ඔයාලට මතකයි ස්ටොක් එකක් කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලයක් අපි යූස් කරන්නේ නැහැ. අපි ස්ටොක් එකෙන් අපිට ඕන අවුට්පුට් එක අපි ප්‍රොසෙස් කරලා ප්‍රොඩක්ට් එකක් විදිහට අපි සප්ලයි කරනවා අපේ කස්ටමර් බේස් එකට, අපේ මාකට් එකට. ඒ වගේම ඩෙටර්ස් අපි කලින් කිව්වා වගේ ණය ගැතියෝ කියන්නේ අපිට අවුරුද්දක කාල සීමාවකින් අපිට ගෙවලා නිම කරන්න අපිට ලැබිය යුතු ආදායමක් විදිහට ණය ගැතියෝ අපි හඳුනනවා. income to be received කියන්නේ ණය අපිට ලැබෙන්න ඕන. අපි මොකක් හරි transaction එකකින් අපි මොකක් හරි අපේ කම්පැනි එකේ විකුණපු දෙයකින් අපිට ලැබෙන්න ඕන දේවල්, ණයට විකුණලා අපිට ලැබෙන්න ඕන දේවල්. money කියන්නේ ඒකත් අපේ asset එකක්. අපේ අතේ තියෙන මුදල්, අතැති මුදල් කියලා කියනවා. මේක තමයි ලොකුම ඇසෙට් එක අපේ කම්පැනි එකක තියෙන. ඊට පස්සේ අපි ඒක එකතුව ගමු. ඊට පස්සේ අපි non current assets බලමු මොනවද කියලා. land, vehicles, furniture, computers. මෙතන අපිට බලා ගන්න පුළුවන් අපේ කලින් ක්ලැසිෆිකේෂන් එක කරපු විදිහට land කියන්නේ vehicle එකක් කියන්නේ furniture, computers මේ ඔක්කොම අපේ කම්පැනි එකට ප්‍රොෆිට්ස් ගේන්න උදව් කරන ඇසෙට්ස්. ඒ වගේ මේවා අපි අවුරුද්දකට වඩා වැඩි කාලයක් යූස් කරනවා. දැන් අපි total assets ගන්නයි ඕනේ. current assets, non current assets අපි බැලුවා. ඒ වගේ net worth එක value එක ගත්තා. අපි මේ දෙක එකතු කරන්න ඕනේ. ඒක අපි බලමු total assets කීයද කියලා. මේ ගාන තමයි total assets. දැන් ඔයාලට ඇවිල්ලා තියෙනවා මේක total assets වල net worth එක. ඔයාලා දැන් දන්නවා income state එක, financial statement එකක total assets හොයන්න කොහොමද කියලා. මේ equation එක ගොඩක් වැදගත් වෙනවා අපිට financial statement එකක් හදනකොට. ඒකින්ද මේ වගේ equation එක හොඳට මේ මතක තියාගෙන ඉන්න. මේ මොනවද current assets, මොනවද non current assets, අපි මේව බෙදලා වෙන් කරගන්න නිර්ණායකය නැත්තම් ෆැක්ට් එකක් මොකක්ද, අවුරුද්දක කාල සීමාවක් ඇතුළත අපි යූස් කරන අපේ ප්‍රොෆිට්ස් අපේ කම්පැනි එකට රිසීව් කරගන්න අපිට උදව් කරන ඒවා තමයි current assets. ඒ වගේම non current assets කියන්නේ අපේ අවුරුද්දකට වඩා වැඩි කාලයක් අපි යූස් කරන දේවල්. දැන් බලමු අපි තව දෙයක් intangible assets. මේ මොනවද intangible assets කියන්නේ? අපිට ඒ කියන්නේ මේක ටච් කරන්න බෑ. ඉන්ටැන්ජිබල් කියන්නේ අපිට දකින්න බැරි දෙයක්. ඒත් අපි මේ කම්පැනි එකකින් අපි ගේන් කරගත්ත අපිට තියෙන වත්කමක්. අපි බලමු මේ ඉන්ටැන්ජිබල් ඇසෙට් එකක් කියන්නේ මොකක්ද කියලා. Intangible asset is an asset that is not physical in nature and they are non-current assets. Intangible asset එකක් කියන්නේ ඒක ෆිසිකල් දෙයක් නෙමෙයි. ඒක අපිට ෆිසිකල් බලා ගන්න පුළුවන් දෙයක් නෙමෙයි වුණත් අපි කම්පැනි එකකින් ගේන් කරගත්ත දෙයක්. ඒවා ඒ intangible assets උත් අයිති වෙන්නේ non current assets වලට. අපි බලමු එකින් එක. goodwill, කීර්ති නාමය ඔයාලා දන්නවා ඇති. patent, trademark, copyrights, computer software. goodwill එකක් කියන්නේ අපි කම්පැනි එකකින් අපි හොඳ සේල්ස් ෆිගර්ස් වලින් අපි කස්ටමර්ලට අපේ කස්ටමර් කෙයා එක සපෝට් එකෙන් අපි කම්පැනි එකක් ගේන් කරගත්ත දේවල්.
එක තමයි කීර්ති නාමය කියන්නේ. පේටන්ට් එකක් කියන අපි මොකක් කම්පැනි එකකින් ඉනෝවේට් කරපු දෙයකින් අපි පේටන්ට් එකක් ගන්නවා. අන්නේ පේටන්ට් එක අයිතිය ඒකත් අපිට ඇසෙට් එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. non current asset එකක් විදිහට. ඒ වගේම ට්‍රේඩ් මාක් එකක් තියෙනවා කම්පැනි එකට. කොපිරයිට් තියෙනවා. කම්පියුටර් සොෆ්ට්වෙයාර්ස් ස්පෙસિෆික් සොෆ්ට්වෙයාර්ස් තියෙනවා කම්පැනිට. අන්න ඒ සේරම non current assets විදිහට අපි හඳුන්වනවා. අපි දැන් දන්නවා මොකක්ද ඇසෙට් එකක් කියන්නේ, මොකක්ද non current asset එකක්, current asset එකක් කියන්නේ, ඒ වගේම intangible assets එකක් කියන්නේ මොකක්ද කියලා අපි දන්නවා. අපි දැන් ඒ දේවල් දැනගත්තා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මොනවද වගකීම් නැත්නම් liabilities කියන්නේ. මේ ෆයිනන්ෂියල් ස්ටේට්මන්ට් එකක තියෙන එලිමන්ට්ස් අපි මොනවද කියලා බැලුවා. ඒකෙන් පළවෙනි එක ගැන ඇසෙට්ස් ගැන අපි කතා කරා. අපි ඒවා ක්ලැසිෆයි කරා. අපි ඉක්වේෂන් එකක් හැදුවා පොඩි. ඒ වගේම අපි ඒ විදිහටම liabilities කියන්නේ මොකක්ද කියලා in detail ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු. මම මෙතන ඔයාලට ක්වෙස්චන් එකක් පොඩි ඉක්වේෂන් එක කලින් විදිහට කරන්න දාලා තියෙනවා. ඔයා මෙතන ආන්සර් එක කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ආන්සර් එක දාන්නම්. අපේ වීඩියෝ සීරීස් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි ඊළඟ channel එකෙන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. subscribe කරන්න මේ වගේ වීඩියෝස් තවත් බලන්න.